පෝයට අනුරාධපුරයේ ගිහින් අර ලස්සන නංගිගෙන් දන්සැල් බත් කාලා ආපහු මං රවුමක් දාන්න ආවා. මගේ වීඩියෝ එකත් සෑහෙන දෙනෙක් බලලා තිබුණා මං දැක්කා. ගයිස් ආතල්ම සීන් එක තමයි ඔය එක එක පේජ් කාරයෝ දාපු මගේ වීඩියෝ එකට වැටලා තියෙන කොමෙන්ට් කියවන එක. ඒව කියවද්දි තමයි මට හිතෙන්නේ උඹලට මහ පුදුම ප්‍රශ්නනේ තියෙන්නේ කියලා. ගොඩක් උන්ට මේ මම කරේ දාගෙන ඉන්න මාලිමාව දැවෙන ප්‍රශ්නයක් වෙලා. පං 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 පං. මම ලෝකෙ පුරා යන එකෙක්. උඹලා වගේ දූපතක läගගෙන ඉන්න එකෙක් නෙවෙයි මං. එතකොට මං වගේ එකෙක් අනිවාර්යෙන් පාවිච්චි කරන පොඩි ගැජට් එකක් ඕක. එහෙම නැතුව උඹලා හිතනවද මං මේ NPP එකේ ඇඩ් එකක් ගහනවා කියලා? ඈ හුත්තෝ. එතකොට ක්‍රිස්තු වර්ෂ 2000 දී විතර මාලිමාව මුලින්ම හදපු චීන්නුත් NPP ද? අර පිරමීඩය ඇතුලේ නොදන්න හිලකට අත දාලා බල්ලෙක්වත් ගිහින් නැති භූත කාමරයකට වැටිලා වලකජ්ජ ගහන්න ගිහින් ඔන්න මෙන්න බේරුනේ මේ ගැජට් එක හින්දා. තව එකෙක් කියනවා අනුරාධපුර වගේ තැනකට මම යන එක බුදුදහමට අපහාසයක්ලු. පං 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 පං. තොපිනේ අපි හිටපු අනුරාධපුරයට ඇවිත් අපිවත් එලව ගත්තේ. හැබැයි වෙන කිසිම දෙයක් පේන්නේ නැතිව මාලිමාව විතරක් පේන උන්ගේ කොමෙන්ට් වලින් නම් අපිට පේන්නේ. හොරා කාපු උන්ටයි උන්ගේ කටු කාපු උන්ටයි දැන් නම් රෙවිලා ඉන්නේ කියලා. හරි ඕක දැන් ඇති. සමහර ගොබ්බ ගති තියෙනවා රිලව් නෙවෙයි. සක්කරයාගේ පුතා වයිමා කිව්වටවත් ඇරෙන්නේ නැති. ආ විනාඩියක් හිටාම් මචං. හයි හයි ට්‍රැවලින් බොයි. අනේ අපි සෙල්ෆියක් ගමුද? ගායිස් මචල්ලා ඇත්ත කියපල්ලා. උඹලා හිතන් ඉන්නේ ඩාවින්ගේ පරිණාමවාදය ඇත්ත කියලාද? ඒ කියන්නේ මේ අපෙන් උඹලා පැවතගෙන එනවා කියලාද හිතාගෙන ඉන්නේ? අපෙන් උඹලා පැවතගෙන එනවා කියන එක අමු ටොම්පචයක් මචං. ඒක ඇත්ත නම් මට කියපන්කෝ. අපි මෙච්චර ලස්සන වෙලා උඹලා ඔච්චර කැත වුණේ කොහොමද කියලා. මං කියන්නම් සිරාම සීන් එක මොකද්ද කියලා. මාත් මේක හරියටම දැනගත්තේ අර පිරමීඩ අටමගල ඇතුළට රිංගුව වෙලාවේ. මෙන්න මෙහෙමයි සීන් එක වෙලා තියෙන්නේ. Anet Irek Ach. දැක්ක නේද සීන් එක? උඹලා මගේ කරේ තියෙන මාලිමාවයි සිංහ කොඩි ඇද කුදයි හොය හොයා ගෝතයෝ වගේ ඉන්නේ නැතිව ලෝකෙ ගැන ඉගෙන ගනින්න. අඩු ගානේ මේ මගෙන් හරි. ඒලියන්ස්ලත් එක්ක එකතු වෙලා සුපිරිම පිරමීඩ් හදලා රජකම් කරගෙන හොඳට කාලා බීලා ජිඟි ජිඟි පොජ්ජ මන්දු කරලා ආතල් එකේ හිටියේ අපි. එතකොට උඹලා තමයි අර තඩිගල් උස්සණ්ඩයි ඇලවල් කපන්ටයි අනිත් කුලී වැඩවලටයි කොහෙදෝ ලෝකෙක ඉඳලා මෙහෙට ගෙනැල්ලා අතෑරපු මිනිස්සු කියන්නේ. හරි හරි දැන් ඕක කිව්වයි කියලා මං එක්ක මල පනින්න කාරි නෑ. මේ වගේ උඹලා නොදන්න පිස්සු හැදෙන දේවල් දැනගන්න ට්‍රැවලින් බෝයිව ෆලෝ කරපල්ලා. ට්‍රැවලින් බොයි. පැරිසියට සාදරයෙන් පිළිගන්නවා. ආ තව දෙයක්. මචං ප්ලීස් පුරුද්දට හැම එකකටම කියනවා වගේ මේකටත් AI AI ගාන්න නම් එපා මහත්තයෝ කොටනවා සෙනිකවම. එහෙනම් අර උස කුළුණේ උඩ ඉඳලා ඊළඟ වීඩියෝ දානකල් අට් ඇටරයක් එහෙම පැදගෙන තමන්ගේ වැඩක් බලාගෙන පරෙස්සමින් හිටපල්ලා. එහෙනම් කොල්ලෝ අපි ගියා.